ඔයාට සර්විස් ඉන්ඩස්ට්‍රි එකේ බිස්නස් එකක් තියෙනවා නම් කම්පිටිෂන් වලට මුහුණ දෙන ක්‍රම තුනක් ගැන තමයි අද අපි කතා කරන්නේ. දැන් විශේෂයෙන් කියන්න ඕන අපි සර්විස් බිස්නස් කියලා මෙතනදී කතා කරන්නේ ඒජන්සි ටයිප් එකේ බිස්නසස් ගැන නෙමෙයි. කියන්නේ software companies නැත්නම් marketing agency මෙන්න මේ ටයිප් එක ගැන නෙමෙයි. අපි කතා කරන්නේ කෙලින්ම consumer කෙනෙක්ට shop එකක් වගේ මාර්ගයේ බිස්නස් එකක් කරගෙන යන කට්ටියට. සර්විස් ඉන්ඩස්ට්‍රි එකේ ව්‍යාපාරයක් වාට තියෙනවා නම් කම්පිටිෂන් කියන එක අලුත් දෙයක් නෙමෙයි. උදාහරණ හැටියට ගත්තොත් ඔයගොල්ලෝ සැලොන් එකක්, ලොන්ඩ්‍රි එකක්, පේස්ට්‍රි ෂොප් එකක්, ග්‍රෝසරි ස්ටෝර් එකක්, නැත්නම් ෆාමසි එකක්. ඉන්නේ ඒ වගේ ටයිප් එකේ බිස්නස් එකක් තියෙනවා නම් මෙන්න මේ කම්පිටිෂන් වලට මුහුණ දෙන එක හැමදාම කරන්න ඕන දෙයක්. දැන් මං කිව්වේ ඇයි මේ කම්පිටිෂන් අලුත් දෙයක් නෙවෙයි කියලා. අපි උදාහරණයක් ගමු. අපේ අම්මට තියෙනවා කඳානේ සැලොන් එකක්. එයා දැන් අවුරුදු 20ක් විතර මේ සැලොන් එක කරගෙන යනවා. සැලොන් ජහන්ස් එකේ නම. අවුරුදු 20ක් පුරා සාර්ථකව සැලොන් එකක් කරගෙන යන අපේ අම්මට කඳානෙම කම්පිටිෂන් කියන එක සෑහෙන හයි. ඔයගොල්ලෝ දන්නවද කඳානේ නගරෙම සැලොන්ස් ලේඩීස් සැලොන්ස් 30කට වඩා තියෙනවා. දැන් අපේ අම්මගේ සැලොන් එක තියෙන බ්ලොක් එකේම සැලොන් 6ක් තියෙනවා. දැන් මෙන්න මේ වගේ හයි කම්පිටිටිව් එන්වයරන්මන්ට් එකක කොහොමද සාර්ථකව මේ බිස්නස් එක කරගෙන යන්නේ? ඒ වගේම මේ බිස්නස් එක ග්‍රෝ කරන්නේ. දැන් අපි සැලොන් එක පැත්තෙන් තියලා තව උදාහරණයක් ගමු. දැන් අපේ අම්මගේ සැලොන් එක ගත්තොත් එක බ්‍රාන්ච් එකයි තියෙන්නේ. අපි ගත්තොත් පෙර් ඇන්ඩ් සන්ස්. දැන් පෙර් ඇන්ඩ් සන් කියන පේස්ට්‍රි ෂොප් එකට කොච්චර කම්පිටිෂන් තියෙනවද? ෆැබ් තියෙනවා, කැරවන් ෆ්‍රෙෂ් තියෙනවා, රයිට්? තව කොච්චර බ්‍රෑන්ඩ්ස් තියෙනවද? බෙන් ෆුඩ්ස් තියෙනවා. තව ගොඩාක් එක විදිහේ බ්‍රෑන්ඩ්ස් තියෙනවා ලංකාව පුරාම. දැන් මේ වගේ බිස්නසස් ගත්තාම හිතලා බලුවොත් එකම සර්විසස් ටික තමයි ප්‍රොවයිඩ් වෙන්නේ. අපි ඕනම ලොන්ඩ්‍රි එකට ගියොත් රෙදි හොදනවා, රෙදි ඩ්‍රයි ක්ලීන් කරනවා, ඒ ඔක්කොම ඒ සේම් සර්විසස්. ඕනම සැලොන් එකකට ගියොත් සේම් සර්විසස් තියෙනවා. hair color වෙන්න පුළුවන්, hair cutting වෙන්න පුළුවන්, right? නැත්නම් අපි ඕනම grocery එකට ගියොත් එකම විදිහේ බඩු තමයි අපිට ගන්න පුළුවන්. ඕනම pastry shop එකට ගියොත් rolls තියෙනවා, pastries තියෙනවා, එක buns තියෙනවා, right? I think pretty much the same services across these businesses. දැන් මේ වගේ අවස්ථාවකදී කොහොමද ඔබේ ව්‍යාපාර නැත්නම් ඔබේ business එක highlight කරලා පෙන්වන්නේ? දැන් මේක ගැන කතා කරන්න මම practical examples වලින්ම මේක ඔයගොල්ලන්ට explain කරන්න. මම හිතන හැටියට factors තුනක් තියෙනවා මෙන්න මේ අවස්ථාවේදී consider කරන්න ඕන. පළවෙනි දේ තමයි මේ branding කියන දේ. අපි මේකට හොඳ උදාහරණයක් හැටියට ගමු Keells කියන එක. දැන් Keells කියන supermarket chain එක කොච්චර කම්පිටිෂන් තියෙනවද කියලා බලුවොත් ඒ රේන්ජ් එකේ right Keells කියන රේන්ජ් එකේ ගත්තොත් ප්‍රධානම කම්පිටිටර් ඇවිල්ලා කාගියස් ඒ වගේම ආපිකෝ ඒ වගේම දැන්ට ඇවිල්ලා තියෙන අලුතෙන් ලාව්ස් සොෆ්ට්ලොජික් ග්ලෝමා දැන් මේ එච්චර හයි කම්පිටිටිව් ඒරියා එක. දැන් මොකද Keells කම්පීට් කරන්නේ අනිත් සුපර් මාකට්ස් එක්ක. Keells කම්පීට් කරන්නේ පොඩි grocery stores නැත්නම් චූටි සුපර් මාකට්ස් එක්ක. ඒගොල්ලෝ කම්පීට් කරන්නේ large brands එක්ක. දැන් මේගොල්ලෝ කොහොමද මේගොල්ලෝගේ කම්පැනි එක highlight කරලා පෙන්වන්නේ? branding use කරලා Keells මේක සෑහෙන සාර්ථකව කරලා තියෙනවා. Keells rebranding එකක් කරා මේ කොළ පාටට. ඔයගොල්ලෝ මතකද දන්නේ කලින් තිබ්බ branding එක Keells එකේ. සාමාන්‍ය රතු පාටට හුරු ස්මයිලි ෆේස් එකක් එක්ක තිබ්බ බ්‍රෑන්ඩ් එකක්. ඊට පස්සේ මේ ෆුල් ෆ්‍රෙෂ් ලුක් එක Keells එකට ගේන්න ඕන වුණා. ඉතින් ඒකෙදි Keells කරේ මේ කොළ පාට යූස් කරලා මේක ලොකු හරිම එක්ස්පෙන්සිව් බ්‍රෑන්ඩින් එක්සර්සයිස් එකක් මේ Keells එක කරේ. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ Keells එකේ ලෝගෝ එකේ K කියන අකුරෙත් කොළයක් හැටියට තමයි ලෝගෝ එක නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් Keellsට ඕනුනේ මේ ෆ්‍රෙෂ්නස් කියන ෆීලින් එක කස්ටමර්ස්ට දෙන්න. මේකෙන් එතකොට කස්ටමර්ස්ට ඔයගොල්ලන් දන්නේම නැතුව ෆීලින් එකක් යනවා Keells එකේ බඩු අලුත්. Keells එකේ තියෙන දේවල් ෆ්‍රෙෂ්. මේගොල්ලන් ගේන්නේ හොඳම දේවල්. ඉතින් මේකෙන් ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක highlight කරන්න ඒගොල්ලන්ට ඇත්තටම සෑහෙන සාර්ථකත්වයක් ලබා ගන්න ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ බ්‍රෑන්ඩින් කියන එක භාවිතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මේ තියෙන බිස්නස් එක ටිකක් highlight කරන්න. දැන් මම කියවනේ සැලොන්ස් 30ක් විතර තියෙනවා කියලා කඳානේ. හැබැයි සැලොන් ජහන්ස් අපේ අම්මගේ සැලොන් එකට අපි මේ බ්‍රෑන්ඩින් කියන එක සෑහෙන පාවිච්චි කරන එක්සර්සයිස් එකක්. ඒකට හොඳ ලෝගෝ එකක් නිර්මාණය කළා. ඒකේ තියෙන පොසිෂනින් එක රයිට් කොයි විදිහටද අපි ස්ටෝර් එක ඩිසයින් කරලා තියෙන්නේ, කොයි විදිහටද ඒකේ සෝෂල් මීඩියා අපි හැන්ඩල් කරන්නේ, අවුට්ලුක් එක එළියට දීලා තියෙන්නේ මේක බ්‍රෑන්ඩ් එකක් කියලා. නිකන් සැලොන් එකක් කියලා නෙමෙයි. ඒතර ඒ විදිහට බ්‍රෑන්ඩින් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ බිස්නස් එක highlight කරන්න. දෙවෙනි එක තමයි කස්ටමර් සර්විස්.
කස්ටමර් සර්විස් කියන එක සෑහෙන වැදගත් දෙයක්. කස්ටමර් සර්විස් කියන්නේ ඇත්තටම ඕගොල්ලන්ගේ කස්ටමර්ස්ලා ඕගොල්ලන්ගෙන් ඇවිල්ලා ඕගොල්ලන්ගේ බිස්නස් එකත් එක්ක ඉන්ටරැක්ට් වෙද්දී ඒගොල්ලන්ට තියෙන ඒ ෆීලින් එක නැත්නම් ඒගොල්ලන්ට එන ඒ හැඟීම රයිට් අපි තමයි ඒකට කියනවා කස්ටමර් සර්විස් කියලා. කස්ටමර් සර්විස් එක හොඳටම තියෙන එක සර්විස් බිස්නස් එකකට සෑහෙන වැදගත් දෙයක්. විශේෂයෙන් අපි ගත්තොත් එකම ටයිප් එකේ බිස්නස් අපි කියමු ඕගොල්ලන්ගේ ටවුන් එකේ ලොන්ඩ්‍රීස් තියෙනවා 5ක් නැත්නම් 10ක් තියෙනවා. හැබැයි ඕගොල්ලන්ගේ ලොන්ඩ්‍රි එක කොහොමද ඕගොල්ලන්ට හයිලයිට් කරන්න පුළුවන්? මේ කස්ටමර් සර්විස් කියන එක මාර්ගේ ඕගොල්ලන්ට අනිවාර්යෙන් ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන්. ඔගොල්ලෝ හිතනවා ඇති මේක සරල දෙයක් කියලා. ඇත්තටම මේක සරල දෙයක් තමයි. හැබැයි ගොඩක් අය මේ කස්ටමර් සර්විස් කියන එක සීරියස්ලි කන්සිඩර් කරන්නේ නැති දෙයක්. අපි කස්ටමර් සර්විස් ගැන තව දීර්ඝ වශයෙන් අපි ඉස්සරහ වීඩියෝ එකක් කතා කරමු. හැබැයි මේ කස්ටමර් සර්විස් හොඳට දෙනවා නම් හොඳ රිලේෂන්ෂිප් එකක් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් නම් කස්ටමර්ත් එක්ක ඒ දෙන සර්විස් එක හයි ක්වොලිටි එකකට දෙන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට බිස්නස් එක ඕගොල්ලන්ගේ ලොන්ඩ්‍රි එක අනිත් ලොන්ඩ්‍රීස් 10ට වඩා මේ හයිලයිට් කරලා ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් කමක් තියෙනවා. තුන්වෙනි විදිහ මම ගොඩක් කැමති විදිහ තමයි ඔයගොල්ලන්ගේ බිස්නස් මොඩල් එකේ පොඩි වෙනස්කම් කරලා. දැන් බිස්නස් මොඩල් එක ගත්තොත් ගොඩක් කම්පෝනන්ට්ස් තියෙනවා අපි කතා කරලා තියෙනවා. උදාහරණ දෙකක් ගමු. පළවෙනි එක තමයි ප්‍රයිසිං කියන කම්පෝනන්ට් එක. ප්‍රයිස් එක එහා මෙහා කරලා ඔයගොල්ලන්ට ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන්. නැත්තම් මම ගොඩක්ම කැමති එක තමයි ඇක්චුවල් ලොජිස්ටික්ස් මොඩල් එක චේන්ජ් කරලා ගන්න වෙනස්කම්. අපි මේකට ඇනලයිස් කරලා බලමු Caravan Fresh කියන කම්පැනි එකයි Perra & Sons කියන කම්පැනි එකයි. Perra & Sons කියන කම්පැනි එක ඇත්තටම ලංකාව පුරාම ව්‍යාප්ත වෙලා තියෙන චේන් එකක්. අපි ෆ්‍රැන්චයිසිං ගැන කතා කරද්දී PNS ගැන කතා කරා. PNS එක ෆ්‍රැන්චයිසිං යූස් කරලා ලංකාව පුරාම එක සෑහෙන ෆාස්ට් ග්‍රෝත් එකක් ඒගොල්ලෝ හදාගෙන තියෙනවා. හැබැයි Caravan Fresh එක ටාගට් කරන්නේ වෙන ස්ට්‍රැටජි එකක්. Caravan Fresh එකෙන් ඕගොල්ලෝ දෙයක් ගත්තොත් ඕගොල්ලෝ මතක ඇති මේ Caravan Fresh එකේ කලින් නම Caravan. ඒගොල්ලෝ ඒක රීබ්‍රෑන්ඩ් කරා Caravan Fresh කියලා. මම නෝටිස් කරපු දෙයක් තමයි මම ඕන වෙලාවක Caravan Fresh එක මොන හරි ගත්තොත් ඒක hot ඒක අලුත්. ඒ කියන්නේ උදේට ගත්තා දවල්ට ගත්තා ඕන වෙලාවක රෝල් එකක් හරි පේස්ට්‍රි එකක් හරි ගත්තොත් fresh right ඒක හරිම රසයි ඒ නිසා. මොකද hot දෙයක් ගත්තී අනිවාර්යෙන් රහයි. හැබැයි ඒක PNS එකේ ඒක අනිවාර්යෙන් නැහැ. ඊට පස්සේ මම ඕක පොඩ්ඩක් ස්ටඩි කරලා බැලුවා කොහොමද මේගොල්ලෝ මේක කරන්නේ දැන්. අනිත් මේගොල්ලෝගේ අයිටම්ස් කීපයයි තියෙන්නේ Caravan Fresh එකේ උඩාක් ලොකු සිලෙක්ෂන් එකක් නැහැ. අයිටම්ස් කීපයයි තියෙන්නේ හැබැයි හැම එකම fully fresh. ඊට පස්සේ මම ඒකේ වැඩ කරන කෙනෙක් කතා කරලා මම පොඩ්ඩක් ඇනලයිස් කරලා බලද්දී එයා තමයි කිව්වේ Caravan Fresh එකේ small batches හැටියට එතනම ඒ ලොකේෂන් එකේම ඒගොල්ලෝ දැන් රෝල්ස් නම් බදිනවා පේස්ට්‍රීස් නම් බේක් කරනවා. ඉතින් එතන පොඩි පිටිපස්සේ කිචන් එකක් තියෙනවා ඒක කරන්න. ඉතින් ඒගොල්ලෝගේ cost එක high. මොකද ඒගොල්ලෝ කිචන් එකක් මේන්ටේන් කරන්න ඕන, ස්ටාෆ් එක ට්‍රේන් කරන්න ඕන කිචන් එක යූස් කරන්න. හැබැයි මේක ප්‍රොඩක්ට් එක fresh. එතනින් ඒගොල්ලෝ යුනික් ඇඩ්වාන්ටේජ් එකක් අරගෙන තියෙනවා. PNS ගත්තොත් ඒගොල්ලෝගේ බිස්නස් මොඩල් එක වෙනස්. ඒගොල්ලෝගේ ඔක්කොම ප්‍රොඩක්ට්ස් එන්නේ සෙන්ට්‍රල් කිචන්ස් වලින්. දැන් කඳානේ ගත්තොත් PNS දෙකක් තියෙනවා. ඉතින් මේ ඔක්කොටම සර්ව් කරන එක සෙන්ට්‍රල් කිචන් එකක් තියෙනවා. ඒගොල්ලෝ ඒ කිචන් එකෙන් උදේට ඕඩර් කරන්න ඕන ෆ්‍රැන්චයිසස්. ඊට පස්සේ ඒගොල්ලෝ ඒවා ඩිලිවර් කරනවා. දැන් බලන්න මේ මොඩල්ස් දෙක වෙනස්. right දෙකම සක්සස්ෆුල්. මොකද PNS ටාගට් කරන්නේ මැසිව් ඔඩියන්ස් එකක්. මාස් ඔඩියන්ස් එකක්. ඒගොල්ලන්ට අර ක්වොලිටි එකේ පොඩි ට්‍රේඩ් ඔෆ් එකක් ගන්නවා. මොකද ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක සෑහෙන ස්ට්‍රෝං නිසා. අනිත් ඒගොල්ලන්ගේ නෙට්වර්ක් එක සෑහෙන හයි නිසා ඒගොල්ලන්ට ඒ බැලන්ස් එක එනවා. බෑ Caravan Fresh ලට ලොකේෂන්ස් කීපයයි තියෙන්නේ. ඒගොල්ලොන් එජ් එක තියාගන්නේ කොහොමද? අන්න අර ෆ්‍රෙෂ්නස් එක කියන ඒ ෆැක්ටර් එක යූස් කරලා. ඒ කියන්නේ ෆ්‍රෙෂ්නස් එක කියන්නේ ඒගොල්ලෝ කිචන් එකක් තියලා කිචන් එකේම ඒගොල්ලෝ ඒ දේවල් ටික ප්‍රිපෙයාර් කරන එක. දැන් බලන්න මේ බිස්නස් දෙක right coexist වෙනවා same model when you go inside දෙකේම තියෙන එකම type එකේ products. හැබැයි අර බිස්නස් මොඩල් එකේ පොඩි වෙනස්කමක් කරලා ඒගොල්ලෝ ස්ටෑන්ඩ් අවුට් වෙලා තියෙනවා. විශේෂයෙන් මේ Caravan Fresh එක ගැන තමයි කතා කරන්නේ. ඒගොල්ලෝ ස්ටෑන්ඩ් අවුට් වෙලා තියෙනවා ඒ විදිහට. ඉතින් අද අපි ගොඩක් උදාහරණ අරගෙන අපි කතා කරා කොහොමද ඕගොල්ලන්ගේ සර්විස් බිස්නස් එක highlight කරන්නේ කියලා. ඉතින් සෑහෙන ફોකස් එකක් දාන්න ඕන ඕගොල්ලන්ගේ මේ පොසිෂනින් එකට. මොකද බිස්නස් එක හරිම කම්පිටිටිව් right අපි කිව්වා වගේ laundry එකක් හරි salon එකක් හරි මොකක් හරි මේ type එකේ බිස්නස් එකක් තියෙනවා නම් හරි කම්පිටිටිව්. ඒ නිසා සෑහෙන එෆර්ට් එකක් දාන්න ඕගොල්ලෝගේ ඒ වැලියු එක කස්ටමර්ට පෙන්නද්දි යුනික්නස් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ අලුත් දෙයක් මේ වීඩියෝ එකේ ඉගෙන ගන්න ඇති කියලා. දිගටම YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටියොත් අපේ අලුත් දේවල් සෑහෙන දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපි ප්‍රේක්ෂකයන්ට අපි ස්තුතිවන්ත වෙනවා. අපි දිගටම අපිව එන්කරේජ් කරනවට
ඉතින් අපේ වීඩියෝස් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මේවා ෂෙයා කරන්න, ඔයගොල්ලෝගේ යාළුවොත් එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්. ඒ වගේම ඔයගොල්ලෝගේ ideas මේ වීඩියෝස් වල කමෙන්ට් කරන්න. ඒතර පුළුවන් අපිට ඉස්සරහා වීඩියෝස් අපිට ඔයගොල්ලන් කැමති ටොපික්ස් වලින් ඔයගොල්ලන්ට ප්‍රසන්ට් කරන්න. ඒ වගේම මම මේ අවස්ථාවේ ස්තුතිවන්ත වෙනවා US Embassy එකට සහ American Center එකට අපිට මේ ප්‍රෝග්‍රෑම් එක දිගටම කරගෙන යන්න ඒ සහාය ලබා දෙනවාට. ඉතින් ආයෙ අපි තවත් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.